අපේ කොච්චි ක්‍රමයට හදාගත්ත මල් තැලුම තමා දැන් මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට මම කලින් පොඩි දෙයක් මගේ අතින් මග ඇරුණා. මම කිව්වේ ඔයගොල්ලන්ට අත මෙතෙන්ට අර ඊයම් පොඩ්ඩක් තියලා බවුත් එකෙන් රත් කරලා ඊයම් ටික කැටි කරගන්න කියලා. ඒ වැඩේ අසාර්ථකයි. මොකද මේ මංගාව තියෙන්නේ වොට් 60ක බවුත් එකක්. වොට් 60ක බවුත් එකෙන් ඒ වගේ ලොකු ඊයම් ප්‍රමාණයක් මෙතන කැටි කරගන්න අපහසුයි. ඒකට වොට් 100ක් හෝ අර වෙනම ගෑස් ලාම්පුවකට අල්ලලා උණු කරගන්න බවුත් එකක් හෝ ඒ වගේ දෙයක් තමයි ඕනේ. මොකද මෙතෙන්ට ගින්දර අල්ලන්න බෑ. මෙතන මේ ඇටකටුව පිලිස්සීමකට ලක් වෙනවා. එතකොට මේ මෙතන තියෙන සවිශක්තිය අඩු වෙන නිසා මෙතෙන්ට ගින්දර අල්ලලා ඒ ඊයන් ටික උණු කරගන්න බෑ. එම නිසා අපට විධිමත් විදිහකට මෙතන ටිකක් තදට සීල් කර ගැනීමක් කරගන්න ඕනේ. මම ඒකට යොදාගත්තද වෙළඳපොළේ මිලදී ගන්න තියෙනවා අපිට මේ සුපර් ග්ලූ ටිකක් අරගෙන අර මං උඩට මෙනකන් පිරෙව්වේ නැහැ නේ. පොඩ්ඩක් විතර අඟල් භාගයක පොඩ්ඩක් විතර වැඩි ප්‍රමාණයක් තමයි මේ පිරවුම ඉතුරු කරලා මේ ඊයන් ටික උණු කරන්න තියලා තිබ්බේ. ඔයගොල්ලන් මතකද? එතකොට මම මෙතෙන්ට සුපර් ග්ලූ ටිකක් දාලා දේවදාර කුඩු වලින් තමයි මේ වැස්ම වහලා තියෙන්නේ. ඔයගොල්ලන්ට හොඳට පෙනේ. දේවදාර කුඩු වලට තමයි මේ සුපර් ග්ලූ දාලා මේ වැස්ම ඉතාමත් ශක්තිමත්. මොකද අපි මේකෙන් කරන්නේ මේ මලට තලන එක. මේකෙන් මලට තලනකොට ඇතුළේ ගැස්සිලා මෙතනින් ඒ ඇතුලේ තියෙන පිරවුම දැන් මේකට දාලා තියෙනවා. ඊයන් දේවදාර කුඩු රසදිය රත්තරන් පොඩකුත් දාලා තියෙනවා. ඉතින් ඒ පිරවුම විසිවුනොත් අපිට සාර්ථක ප්‍රතිඵලයක් ගන්න බෑ. ඒකින්ද මෙතන ඉතාමත්ම ශක්තිමත් මේ වැස්මක් වෙන්න ඕනේ. ඉතින් ඒ සුපර් ග්ලූ වලට දේවදාර කුඩු ඉතාමත් ශක්තිමත් මේ වැටිලා තියෙන ඕගලන්ට පෙනේ. සුපර් ග්ලූ පාවිච්චි කරන්න අර ඊයන් බවුත් එකෙන් උණු කරන එක සාර්ථක නැහැ කියලා තමයි මගේ අදහස. ඕගලන්ට තව දෙයක් මතක් කරන්න ඕනේ. මේ ඇට කැබැල්ල ගැන කිව්වොත් අවුරුදු 5කට 6කට විතර උඩදී වයස් ගත වෙලා මේ මැරුණ ගවයෙකුගේ ඇට කැබැල්ලක්. ඒක විශේෂයෙන් කියන්න ඕනේ මම. මේ අපිට පොළව හාරද්දි තමයි මේ ඇට කැබැල්ල හම්බ වුණේ. මම ඇට කැබැල්ලක් හොය හිටියා. මම හොයාගන්න අවස්ථාවක් හම්බ වුණේ නැහැ. ඉතින් මේ ඇට කැබැල්ල මේ ලැබුණ විදිහ තමයි බොහොම වයසට ගිහිල්ලා මැරිච්ච ගවයෙකුගේ ඇට කැබැල්ලක්. ඒක මට හරියටම කියන්න බෑ මේක ගවයා මොනවද මේ බාහුව කොයි ස්ථානයේ පිහිටි එකක්ද කියලා. කොහොම හරි කකුලක ඇට කැබැල්ලක් මේ සත්වයාගේ මේ කකුලට එන ඇට කැබැල්ලක් තමයි. ඒක එහෙම කියන්න ඕනේ. මම කලින් ඕගොල්ලන්ට වීඩියෝ එකක් දාලා තියෙනවා, ෂෝට් වීඩියෝ එකක්, කොච්චි ක්‍රමයේ මල් තැලුම සෑදීමේ අඩුවැඩිය කියලා. එතකොට කොච්චි ක්‍රමයේ මල් තැලුම සෑදීමේ අඩුවැඩිය ඒ ෂෝට් වීඩියෝ එකේ තියෙනවා. මේ ඒකට පාවිච්චි කරන ලද මෙවලම් මේකට ගන්න මේක හදන්න අපි පාවිච්චි කරපු සේලුම ජාති එතන තියෙනවා. ඕගොල්ලන්ට මම ඊගා වීඩියෝ එකේදී පෙන්නනවා අර ඊයම් පොඩි පොඩි කෑලි වලට කපන විදිහ සහ එමෙ ඊයම් අර කෙහෙල් පිත්තකට දාලා
අපිට හම්බෙන්නේ ඔය මේ වෙළඳපළෙන් ගන්න හම්බෙන්නේ කළු ඊයම්. ඒවා නිකන් කුට්ටි විදිහට තමයි තියෙන්නේ. කුට්ටි විදිහට අරගෙන මේ වැඩේ කරන්න බෑ. ඒක අපිට ඕනේ මේ කෙහෙල් පිත්තකට. කෙහෙල් පිත්තක් හෝ හබරල පිත්තකට ටිකක් මස තියෙන හබරල පිත්තක් අරගෙන නැත්තම් කෙහෙල් පිත්තක් වුණත් කමක් නෑ. ඒකට අර ටෝලාම්පුවෙන් රත් කරලා ඊයම් සාදා ගන්න විදිහ වීඩියෝ එක මම ඊගාව වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට දානවා. මේ ක්‍රමයේ ඉතින් මේ නාඩාර් ක්‍රමයට අමතරව ක්‍රම කි ක්‍රම දෙකක් තියෙනවා. කොච්චි ක්‍රමයේ සහ නාඩාර් ක්‍රමයේ මල් තැලුමට ගන්න කොච්චි ක්‍රමයට අනුව මල් තැලුම මේ වෙනකොට දැන් හදලා ඉවරයි. ඔයගොල්ලන්ට කොච්චි ක්‍රමයෙන් මලක් කපන වීඩියෝ එකක් ඉදිරියට ගේන්න මම බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ඉතින් දැනට මෙච්චරයි ඉතින් අපේ වීඩියෝ එක. දැන් තැලුම හදාගෙන අපේ ප්‍රධාන අවශ්‍යතාවය වෙලා තිබ්බ තැලුමක්. තැලුමක් නැති හින්දා තමයි මට මේ ඔයගොල්ලන්ට මේ කොච්චි ක්‍රමයට මල හදන විදිහ පෙන්වන්න බැරි වුණේ. දැන් තැලුම තියෙනවා, ආයුධ ටිකක් මං ගාව තියෙනවා. අපි ළඟදිම වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙමනම් ඉතින් ප්‍රශ්න තියෙනවා නම් මේකේ මොකක් හරි ඕගොල්ලන්ට ගැටලු මේවා තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මගේ මේ වීඩියෝ බලලා ඕගොල්ලන්ට ගැති උත්තක් තියෙනවා නම් හොඳයි කියලා හිතෙනවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඊට අමතරව ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ධාරබයි පැතුම් YouTube channel එකේ අද වීඩියෝ එකෙන් මම සමුගන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා.